ඕගොල්ලෝ හැමෝම පිළිගන්නවා AI ටෙක්නික් YouTube channel එකට. ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ business logos YouTube, TikTok ඕනම logo හරියටම කොහොමද හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් අනිවාර්යයෙන්ම channel එකට subscribe කරලා bell notification එකත් on කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් මම පළවෙනි comment එකේ දාලා තියෙන link එක click කරලා ඔයාලට මේ hydrogram AI කියන website එකට ආව හැකියි. ඉතින් මේක logo විතරක් නෙමෙයි හදන්න පුළුවන් ඕනෙම එකක් design කරගත්ත හැකියි. ඉතින් මේකට ඔයාලා ප්‍රොමෝට් එකකින් හදනවන වඩාත් හොඳයි ලස්සනට හදා ගන්න පුළුවන්. ඉතින් ප්‍රොමෝට් එක නැතුව වුණත් මේක හදන්න පුළුවන්. මේකට ආවට පස්සේ ඔයාලම මේක account එක create කරගන්න. create කරගෙන මේ ධන ලකුණ press කරගන්න. මේ ධන ලකුණ press කරගත්තට පස්සේ අපිට ඕනේ මොකක්ද කියලා අහන්න ඕනේ. ඒ කියන්නේ අපිට ඕනේ අපේ brand name එක logo brand name එක ගහලා මොකක් ගැනද කරන්නේ? ඒක කොහොමද එන්න ඕනේ කියලා ගහන්න. මෙන්න මේ කියලා ඔයාලා කැමති විදිහට type කරලා දෙන්න. මේක ප්‍රොමෝට් එකකින් කරනවා නම් gravity right කියන වෙබ්සයිට් එකට ගිහලා ඔයාලා ප්‍රොමෝට් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ generate කියන බටන් එක ක්ලික් කරගන්න ඕනේ. ඔයාලා මේ generate කියන බටන් එක ක්ලික් කරගත්තට පස්සේ මේ add magic promote කියලා පෙන්නන්නේ. අන්න එතනින් ඔයාලගේ logo එක design වෙනවා. ඉතින් මේක logo design වෙන පොඩි වෙලාවක් යන්නේ. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. logo එක design 8ක් complete යාළුවනේ. ඊට පස්සේ මේ 38ක් complete අන්න එහෙම complete වෙලා 100ම complete වුණාට පස්සේ ඔයාලගේ logo එක design වෙලා ඉවර වෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන ලස්සන logos හැදිලා තියෙනවා. හරි යාළුවනේ. ඉතින් අපේ logos ටික හැදිලා ඉවරයි. ඉතින් දැන් අපි බලමු මේවා click කරලා. ඉතින් මේ මෙතන ලස්සන logo එක. ඉතින් මම brand name එක විදිහට දුන්නේ AID gaming කියලා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න ලස්සන logo එක හැදිලා තියෙනවා. ඉතින් මේක ඔයාලට download කරගන්න. ඉතින් ඔයාලා මේකේ promote එක දීලා මේක download මේවා කරාට පස්සේ logo 4ක් ඔයාලට එනවා. ඉතින් කැමති logo එක මෙතන download කරගන්න පුළුවන්. ඉතින් මම මේ මෙතන තියෙන එක මේ ඉරිතුන click කරලා download කියන බටන් එක උඩ click කරලා මේ JPEG කියන එකෙන් download කරගන්න. ඉතින් ඔයාලත් කලින් හදපු ඒවා ඔයාලට බලා ගන්න ඕන නම් එතනින් back ගිහිල්ලා මේ my image කියලා පෙන්නන්නේ. අන්න ඒක උඩට යන්න ඕනේ. ඉතින් my image කියන උඩට ගියාට පස්සේ ඔයාලා කලින් හදාගත්ත design ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් යාළුවනේ මේ මම කලින් හදාගත්ත ඒවා මේ AID gaming කියලා මම කලිනුත් එකක් හදාගත්තා. ඔයාලා බලා ගන්න පුළුවන් AI edits කියලාත් මම එකක් හදලා තියෙනවා. ලස්සන logo එකක්. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා මගේ channel එකට. ඒ කියන්නේ AI technique කියලා මම මේ ලස්සන logos ටිකක් හදලා තියෙනවා. මේක ඉතින් පොඩි promote එකයි දෙන්න ඕනේ. පාටස් දාලා ලස්සන logo එකක් හදාගත්තා. ඊට පස්සේ ඉතින් මේකත් ඔයාලට ඕන නම් ඔයාලා කැමති එක මෙතන ඉරිදෙම ක්ලික් කරලා මෙතනින් download කරගත්තා හැයි. ඉතින් යාළුවනේ මම අද වීඩියෝ එකකින් ගිහිල්ලා එන්න. ඔයාලා මගේ channel එකට අලුත් කෙනා නම් දැන්ම subscribe කරලා වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක like එකක් දාලා පහලින් වීඩියෝ එක ගැන comment කරලා යන්නත් අමතක කරන්න එපා. ඉතින් මම අද වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්න. ඔයගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්.